Hi everyone, welcome to Spoken by Elementary Course Day 2. හරි අපි අද elementary course එකේ spoken way elementary course එකේ ඉන්නේ දෙවනි දවසේ. ඔයා මේ ප්‍රථම වතාවට නම් අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ. ඔයා අපේ මේ channel එකට ගිහින් day 1 එකේ වීඩියෝ එක බලලා ආවනම් තවත් ඔයාට පැහැදිලි වෙවි. ඒ වගේම මතක තබා ගත යුතුයි ඔයා මේ ඉන්නේ elementary course එකේ. මේක ටිකක් අපි සරලව කරන ඉංග්‍රීසි දැනුම අඩු අයට ඔයාගේ ඉංග්‍රීසි දැනුම ටිකක් හොඳයි නම් ඔයාට පුළුවන් මේ අපේ channel එකටම ගිහිල්ලා බලන්න intermediate course එකේ course එක අපි ඒක දාලා තියෙනවා. ඔයාට පුළුවන් ඒ videos ටික බලන්න. ඔයාට එහෙම නැත්නම් මේක ටිකක් සරල නිසා මේක බලලා ඔයාට ඒක බලන්නත් පුළුවන්. ඔයා කොහොම නමුත් සුදුසු දෙයක් ඔයාට තීරණය කරන්න පුළුවන්. හරි අපි එහෙනම් අද පාඩමට යමු. පාඩමට යන්න කලින් අනිවාර්යයෙන් මතක තබා යුතු වැදගත් දෙයක් තියෙනවා. අමතක කරන්න එපා අපේ channel එක subscribe කරන්න. හරි අපි එහෙනම් යමු පාඩමට. Let's go. හරි අද පාඩම English tenses. අපි අද English tenses නාමිකව හඳුන්වා දෙනවා පමණයි. හදන්න යන්නේ නැහැ. ඒකට අපි මුලින් බලමු ටෙන්ස් එකක් කියන්නේ මොකක්ද කියලා. මොකක්ද ටෙන්ස් එකක් කියන්නේ? මේ ටෙන්ස් කියන වචනේ ඔයා ඉස්කෝලේදී පන්තියේදී එහෙම නැත්නම් පාඨමාලාවක් ඉංග්‍රීසි පාඨමාලාවක් කරා නම් ඔයාට මේ ටෙන්ස් කියන වචනේ හම්බ වෙන්නේ නැති ගොඩක් අවස්ථාවන් වල. නමුත් ඔයා හරියටම මේක පැහැදිලි කරගත්තද ටෙන්ස් කියන්නේ මොකක්ද කියලා. learn English in English කියන concept එකේ වැදගත්කමත් මම ඔයාලට ඉස්සරහට පෙන්නන්නම්. මෙතනත් ඔයාලට වැදගත්කමක් තියෙනවා. මෙතන දිවා බලන්න ඔයා මේ tense කියන වචනට සිංහලෙන් ලියාගන්නේ කාලය කියලා. නිදසුනක් ලෙස ඔයා පළවෙනි tense එක simple present tense කියලා ලියාගෙන යටින් ලියන සරල වර්තමාන කාලය කියලා. එතකොට ඉංග්‍රීසියේ tenses 12ක් තියෙනවා. ඒ කියනවා tense කියන වචනේ 12 පාරක් ලියනවා. සිංහලනොත් කාලය කියලා 12ක් ලියනවා. එතකොට ඔයාට ප්‍රශ්නයක් නැගෙන්න ඕන කාල 12ක් තියෙනවද? ප්‍රායෝගිකව බලන්න කාල 3යි ඔයාලට පවතින්නේ. ගෙවන මොහොත වර්තමානයත්, ගෙව අවසන් වුණේ අතීතය. ඉස්සරහට ගෙවන්න තියෙන්නේ අනාගතයත්. එතකොට කාල 12ක් නැහැ ප්‍රායෝගිකව. එතකොට ඉංග්‍රීසියේ ටෙන්ස් එකක් කියන්නේ මොකක්ද? ඉංග්‍රීසියේ ටෙන්ස් එකක් කියලා කියන්නේ එතන තියෙන්නේ ඇත්තටම කම්බිනේෂන් එකක්. කොහොමද? time plus aspect. මොනවද time? බලන්න time present වර්තමානය, past අතීතය, future අනාගතය. aspect මොනවද? aspect ස්වරූප simple සරල, continuous අඛණ්ඩ, perfect පූර්ණ, perfect continuous පූර්ණ අඛණ්ඩ. එහෙනම් ඔයාලට දැන් පැහැදිලි කාල times 3යි ස්වරූප 4යි 4 වරක් 3 12යි. එහෙනම් කොහොමද ඉංග්‍රීසියේ tenses 12 හැදෙන්නේ? එහෙනම් ඔයාලට හරිම පැහැදිලි මේ හැම කාලයකටම ස්වරූප 4ක් තියෙනවා. ඒ කියන්නේ වර්තමාන කාලයට ස්වරූප 4ක් තියෙනවා. කොහොමද එන්නේ? present එකට simple එනවා. present simple. present එකට continuous එනවා. present continuous. present එකට perfect එනවා. present perfect. present එකට perfect continuous එනවා. present perfect continuous. දැන් අතීතේ බලන්න past බලන්න past එකටත් simple එනවා. simple past. past එකටත් continuous එනවා. past continuous. past එකටත් perfect එනවා. past perfect. past එකටත් perfect continuous එනවා. past perfect continuous. එතන 4යි 8යි. දැන් future. future එකටත් simple එනවා. simple future. future එකටත් continuous එනවා. future continuous. future එකට perfect එනවා. future perfect. future එකටත් perfect continuous එනවා. perfect continuous. එහෙනම් ඔයාලට හරි පැහැදිලි කාල 3යි ස්වරූප 4යි මේ හැම කාලයක් ඇතුළෙම ස්වරූප 4 තියෙනවා. ඒ අනුව 4ක් 3 12ක් ඔයාලට ටෙන්සස් ලැබෙනවා. එහෙනම් මම හිතනවා ඔයාලට පැහැදිලි කොහොමද ඉංග්‍රීසියේ ටෙන්සස් 12ක් එන්නේ කියලා. එහෙනම් අපි අද පැහැදිලි කරගන්න අපි යන්නේ step by step. හරි සරලව යන්නේ. පළවෙනි දවසේ අපි ඉගෙන ගත්ත ක්‍රියාපදයක් දුන්නම verb forms 6ක් හදන ප්‍රධානම ක්‍රමය. step by සරලව යමු. ඔක්කොම එක සැරේට එපා. ඊට පස්සේ අපි අද ඉගෙන ගන්නවා මේ tense කියන වචනය. එතකොට tense කියන වචන ඉගෙනගෙන tense 12 හැදෙන විදිය අපි හඳුනාගත්තා.
එහෙනම් අපි ඊළඟ දවසේදී බලමු අපේ පළවෙනි දවසයි දෙවෙනි දවසයි එකතු කරලා මොකද්ද මේ දවස් දෙක අතර දින සම්බන්ධය කියලා. ඒ අනුව ඔයාට තුන්වෙනි ලෙසන් එකේදී තව ටිකක් ඉස්සරහට අපිට යන්න පුළුවන් භාෂාවේ. හරි, අපි අද පාඩම අවසන් කරන්න කලින් අවසාන වතාවටත් බලමු. ටෙන්ස් එකක් කියන්නේ මොකක්ද? ස්වරූපය සහ කාල එකතුවක්. ස්වරූප 4යි කාල 3යි 12ක් වාට ලැබෙනවා. හරි, පාඩම අදට ඉවරයි. අපි එනම් ඊළඟ දවසේදී නැවත අලුත් පාඩමකින් හම්බෙමු. Alright, goodbye.